දෙමි දෙමි යන්න තියෙන්නේ. හරි නේ යන්නේ. අපි ගිහින් එන්න. එන අපි යන්න. අපි ගිහින් එන්න. අඩෝ කෙවුඩේ තියෙන. අඩෝ මරාදන. නෑදරට දෙරසුව. ඊතන. ඒ එක තනි එකක් තියෙන එක තියන්. තනි එකක් තියෙන එක තියන්. මේ ලොක් කරද? ඔව් ඔව්. මොනවද බා? බිල්. මොනවද? බිල් අඩෝ ඕක පත්ත රසයි බා. ඉදිච්ච නේ. ඉදිච්ච තියෙන. ඔය රතුමාට තියෙන. අඩෝ මේ උරගෙන කාලේ යනවා කිය. ගහක් කට්ටියන තියෙන. යා වහින කාලේට රස අඩුයි මට ඉතින්. ඔව් බා. හයි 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 රත්තරන් යාළුවනේ. රත්තරන් යාළුවනේ 2023 අවුරුද්ද නිමා කරන්න අපි මෙහෙම යනවා කැලේ පන්සලක් වගේ. යාළුවනේ ඔයාලට දෙපැත්තේම තේ වතු තියෙනවා. ගමන් අපි යනවා බලන්න පුළුවන්. තේ වතු තියෙනවා. අපි සබ්ස්ක්‍රයිබ් කරන්න, ලයික් කරන්න, ෆලෝ කරන්න, බෙල් අයිකන් කරන්න, ක්ලික් කරලා තියාගන්න. අපේ සෙට් එක මද මෙහෙම දෙමි යනවා. අපි කියන දුක හිතිලා එක නැන්ද කෙනෙක් කුඩ තුනක් දුන්නා. ඊළඟට කුඩ රන් තියෙන 1S bet එකේ ඔට්ටුවල්ලා දිනලා. ඔයාලටත් කුඩ ගන්න පුළුවන් 1S bet එකේ ඔට්ටුවල්ලා දින්නවා. මම යටි ලින්ක් එක දාලා දෙන්න මේකෙන් කියලා රෙජිස්ටර් එක. ඉතුරුගේ ලින්ක් එක. අඩෝ අතන ගෙදරක් තියෙන බං මම. ලස්සන ගෙදර. මේ පන්සල බං. ඈ? මේ පන්සල. නෑ බං. අඩෝ පන්සල බං. ඒ මෙතනින් එහා පැත්තේ බං තියෙන අර මේ එක බං. DL. ඒ අර DL තියබ්බේ. ඔව් ඒක මෙතන මෙහා පැත්තේ බං. ඒක දැන් මම DL. ඔව් එතන උඩට යන්නේ අපි දැන්. අපිට එන්න දින මෙන්න ආවා. වෙන්නේ? ඔය ඇතුලේ පාර. මෙතන? මෙන්න මෙතනින් ඇවිල්ලා එන්නේ මේ හරි. නෑ මේක ඇතුලේ. ඈ? ආ මේකේ? ඔව් ඔන්න ඇතුලට ගිහින් කැලේ මැදින් එන්න තියෙන. ඒක තමයි පට්ට හදන. බයික් එක නම්ද? ඒකේ එන්න බෑ. බයි. ඒක තමයි එන්න ඕන අලි ගහනවා අර කිව්වේ. අඩ වොලිබෝල් පිට්ටේ නිකුත් තියෙන බා වොලිබෝලයක් ගහලා යන දීපුවා මේ සුපිරි. දැන් වොලිබෝල් පිටු දෙකක් තියෙනවා. ගන්න බැරි වෙයි. දෙකක් තියෙනවා. අයි දින එකේ ගිහින් පන්න. කතා කරලා බලමු. මෙතන මෙහා පැත්තෙන් යතනින් බහින තියෙන්නේ. කතා කරලා යන්න හම්බුනේ. එන් බලන්න යතුරුයි. ඔය ගියොත් මරනවා. මේ ඔතනලා ඉන්න බා හොඳ මේ වැඩි වෙලා. මේ යා ගාන්ටක් ගන්න. මේ කරුවලත් උනා බා. ඔච්චර ගන්න. ජෝත්. ෆෝන් එක නම් ගෙනා ෆෝන් එක බයිත් දැන්නේ. කැලේ පාරක් හොයාගෙන යනවා. මේක දිගේනේ. බලන්න මම මොකද අර අතන. ලිස්සනෝනේ. පරිසරයේ සුරකින්. හරිය. මේක දිග තමයි යන්නේ. දවසක් ආවයි කියන සාමාන්‍ය පාරවල් මතකයි. ඉන්න. යන්නේ දෙන්න හිතන්න හොඳේ තරම් බයි. අර කනුවක් ගන්න දැද ගන්න බඩ. ආ ආවා අන්න ඒ නැතින යට යන්න බෑ. අපි අර අයින්ද ගියා. ඉරප් දෙක ගලවමු. ගලවල යන්නේ ඉඳාගෙන. ඔන්න දැන්ටල් ලිස්සන. දැන් ඔව් යන්න බෑ පයින්. ඒ ගොඩින් තියපන්. ගොඩින් තියපන් සරපු.
මෙතනින් එහා පැත්තේ යන්න බැරි වෙයි. බල කෙනබ වලවල් තියෙන බලන්න යන්නේ. යන්න බෑ දියල්ල දෙන්නද? මෙතනින් එහා පැත්තේ දියල්ල. ඔය දියල්ල දෙන්න. මේ වටෙන් යන්න බැරි වෙයි. මෙහෙන් යවම් බල. වටෙන් යන්න බලන්න. දියල්ලක් හොයාගෙන යනවා. දියල්ල දෙන්න බුදල්ලා විසි. ඔතනින් යන්නද? මෙතන යන්න උල. මේවත්. අරුන් දෙන්න දන්නේ නැහනේ. ආයෙනවා. සෙරපු ගලවපා. අම්මෝ. ඒක නම් පිස්සුවක් කොහොමද? ඒ උඹල බලන් අරයි. අර මෙලව වගුලක් දෙන්නේ නැහැ. වෙන්න. ඕ! අල්ලගනින් ගහක් කොහොමද? ඕ! අඩෝ මේ ඉන්නේ බා. හරි, ඔතෙන් වාඩි. අම්මට සීරි වෙන්න. උතුම් දෙරයි හතරයි බෝයි. වීඩියෝ කරනවා. මේ ගල්ලේ. අයිගෙන අර අපේ වාසනාවට ඒක ක්ලියර් වෙච්ච හැටි බලන්න ඕනේ මට. ක්ලියර් වුණාට ගලමුද? මේ තව එකක් ඉන්නවා. උතුම් දෙරයි. ඉතින් මම පේන. උතේලාවට. මේ ඥායිනේ. අර කාර්බේටර් මෙතන ඉබන්නට වැටෙනවා. උන්න බෝ. අර අපි අර පාරෙන් ආවේ. අර පාරෙන් ආවේ. නෑ ඒ පාර නෙවෙයි. පාරෙන් තව පහළදී. අන්න බං අන්න පාලම. අර තියෙන ගඟ. අර තියෙන ගඟ අපි නාන්න අඩෝ අන්නත ඉන්න ඇවනම් මරු හොඳේ. අර අත ඉන්න ආන්නේ. හිටපන්කෝ. අර තියෙන පාල. මචං ඩ්‍රෝන් යවන්න ඕනේ. අවුරු පේන්නේ. ඒක අදලගෙන තියෙන්නේ. ඉතින් ඩ්‍රෝන් යවන්න දෙන්න. අර තියෙන ගඟ තියෙන අර දිගට. අඩෝ අන්න. ඩොටින් ඉනිගෙන තන මෙතන ඉන්න පුළුවන් ඉන්නේ. දී